අයිබෝවන් ඔන්ලයින් ටීචිං YouTube channel එකට ඔයාලා හැමෝම ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් ඔයාලට ගොඩාක් වටිනා Zoom feature එකක් ගැන කියලා දෙන්න තමයි යන්නේ. ගොඩක් වෙලාවට ඔයාලා කවුරුත් මේක අහලා නැතුව ඇති, අහුවයත් ඇති. නමුත් බහුතරයක් මේ ගැන කිසි අවබෝධයක් නැතුව තමයි Zoom පාවිච්චි කරන්නේ. ඉතින් ඒ තමයි Zoom Breakout Room feature එක. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම subscribe button එක click කරන්න. ඊට අමතරව අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාගේ ෆෝන් එකට notification එක ගෙන්න ගන්න ළඟින් තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. මේ තමයි මේ Zoom Breakout Room feature එක කියන්නේ. ඔයා ටීචර් කෙනෙක් නම් ළමයින්ව group activities වලට engage කරන්න යොදා ගන්න පුළුවන් හොඳම feature එකක්. වෙන video conferencing applications වලින් නොදෙන Zoom වලින් විතරක් දෙන breakout room feature එක ඉතාමත් වැදගත්. ඔයාගේ පාඩම ගොඩක් active කරගන්න. ඉතින් දැන් මේ තියෙන තත්ත්වෙත් එක්ක ළමයි හැමෝම ගොඩක් ළමයින්ට එපා වෙලා වගේ ගතියක් තියෙනවානේ මේ online ඉගෙන ගැනීම සම්බන්ධව. ඉතින් ඒ එපා වුණ ගතිය නැති කරගන්න ඔයාට ඕන කෙනෙක් නම් ඔයා අලුතෙන් හිතන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම මේ Zoom breakout room feature එකට අදම මාරු වෙන්න. ඉතින් මේක ඔයාට default විදිහට ඔයාගේ use කරන්න ඔන් වෙලා එන්නේ නැහැ. ඒක ඔයා settings වලින් තමයි හදාගන්න ඕනේ. ඉතින් අද මම මේක කරන හැටි මුල ඉඳලම ඔයාලට කියලා දෙනවා. ඉතින් මේ පළවෙනිම දේ තමයි Zoom breakout room feature එක active කරගන්න නම් ඔයාට web browser එකකින් Zoom වලට log වෙන්න වෙනවා. ඊට පස්සේ ඒ හරහා තමයි active කරගෙන Zoom breakout room feature එක පාවිච්චි කරන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම තමයි තව දෙයක් කියන්න ඕනේ mobile phones වලින් මේ breakout rooms කියන feature එක use කරන්න විදිහක් නැහැ. ඔයා class කරන්නේ laptop එකකින් එහෙම නැත්නම් desktop එකකින් නම් තමයි ඔයාලා මේ Zoom breakout room features වල තියෙන benefits ගන්න පුළුවන්. ඉතින් ඉස්සෙල්ලාම අපි බලමු මේ මොකක්ද Zoom breakout rooms කියලා කියන්නේ. හරි. දැන් අපි meeting එකකට join වුණාම participants ලා ඔක්කොම ඉන්නේ එකම room එක. ඉතින් අපි discuss කරන ඒවා එකිනෙකාට හැමෝටම ඇහෙනවා. ඉතින් ඔයා හිතන්න ඔයාලා ළමයින්ට group activity එකක් දෙන්න ඕනේ. ළමයින්ට ඒ කියන්නේ සාමූහික වැඩ කරන්න අවස්ථාවක් දෙන්න ඕනේ කියලා. ඉතින් ඒකට තියෙන හොඳම option එක තමයි මේ breakout rooms කියලා කියන්නේ. ඒකෙදි වෙන්නේ අපි ඉන්න main room එක අපිට තව rooms කීපයකට කඩන්න පුළුවන්. ඊට පස්සේ ඒ rooms වලට කඩලා ඒ අදාළ room එකට ඔයාට කැමති ළමයි ප්‍රමාණයක් දාන්න පුළුවන්. අපි හිතමු පන්තියේ ළමයි 15 දෙනෙක් ඉන්නවා කියලා. අපි හිතමු ඔයාට groups 3ක් හදන්න ඕනේ කියලා. ඒතර ඔයාට breakout rooms 3ක් හදන්න පුළුවන්. ඔයාගේ main room එක ඇතුලේ main meeting එක ඇතුලේ තව meetings 3ක් දාන්න පුළුවන් වගේ වැඩක් තමයි මෙතනදි වෙන්නේ. මේක ඔයාට manually ළමයි select කරලා දාන්නත් පුළුවන්. එහෙම නැත්නම් automatically මේක වෙන්න දාන්නත් පුළුවන්. ඒ වගේම ඔයාට මේකට කාල සීමාවක් set කරන්න පුළුවන්. මේ rooms activate වෙලා තියෙන කාල සීමාව ඔයාට set කරන්න පුළුවන්. ඒ වගේම ඔයාට අවශ්‍ය වෙලාවකදී මේ Zoom room close කරන්න අවස්ථාවක් ඔයාට තියෙනවා. ඔයා meeting එකේ host නම්. ඊට අමතරව ඔයාට ළමයි ඇත්තටම වැඩ කරනවද මේ room එකට දාපුවාම ළමයි ඇත්තටම වැඩ කරනවද කියන එක බලන්න. ඒ එක එක room එකට host විදිහට ඔයාට ඇතුළට යන්නත් අවසරය තියෙනවා. ඉතින් මේ හැම feature එකක් ගැනම මේ වීඩියෝ එකේදී මම ඔයාලට ඉතාමත් නිරවුල්ව කියලා දෙන්න බලාපොරොත්තු. ඉස්සෙල්ලාම ඔයාගේ laptop එකේ හරි එහෙම නැත්නම් desktop එකේ හරි web browser එක open කරගෙන මෙතන උඩ පෙනෙන search bar එකේ zoom.us කියලා type කරන්න. එතකොට ඔයාව Zoom site එකට lead වෙනවා. හරි දැන් මේ පේන තියෙන Zoom site එක. ඊට පස්සේ ඔයාට කරන්න තියෙන්නේ මෙතන දකුණු පැත්තේ අයිනේ තියෙනවා sign in කියලා option එකක්. ඒක click කරන්න. email address password කියලා boxes දෙකක් තියෙනවා පේනවා ඇති. ඔයාට Zoom account එකක් තියෙනවා නම් ඔයාගේ Zoom account එකට අදාළ email address එක සහ ඒකට අදාළ password එක ගහලා ඔයාට මේකට sign in වෙන්න පුළුවන්. ඔයාට මේ වෙනකොට Zoom account එකක් නැත්නම් Zoom account එකක් හදාගන්න හැටි ගැන description box එකේ මම link එක දාලා තියෙනවා. ඒ වීඩියෝ එක බලන්න. ඊට අමතරව ඔයා Zoom account එකකින් නැතුව Google හරහා හෝ Facebook හරහා යනවා නම් ඒකට වෙනම යටින් ඔයාට options දෙකක් දීලා තියෙනවා. Google Facebook කියලා. ඒ හරහා log වෙන්නත් පුළුවන්. ඉතින් අද මම Google හරහා තමයි මගේ account එකට log වෙන්න යන්නේ. ඒකින්ද මම Google කියන එක click කරනවා. හරි ඕන දැන් මම මගේ account එකට log වුණා. එතකොට දැන් මගේ මේ account එකේ තමයි මම ඉන්නේ.
ඔයාලට පේනවා ඇති මගේ මීටින්ග්ස් එහෙම පෙන්නනවා. එතකොට ඔයාලට පේනවා ඇති මේ වම් අත පැත්තේ තියෙනවා පර්සනල් කියන එකේ අන්තිමේට තියෙනවා settings කියලා එකක්. settings ක්ලික් කරන්න. හරි. ඒකේ ඔයා ස්ක්‍රෝල් කරගෙන පල්ලෙහාට යන්න. ඔය විදිහට ටිකක් පල්ලෙහාට යනකොට ඔයාට එක තැනකදී හම්බෙයි breakout rooms කියලා ඔප්ෂන් එකක්. ඔයාට පේනවා ඇති දැන් මගේ ස්ක්‍රීන් එකේ breakout rooms කියන ඔප්ෂන් එක මට හම්බෙලා තියෙන්නේ. ඔයාට තියෙන්නේ එතෙන්ට ගිහිල්ලා ඒ බටන් එක සිලෙක්ට් කරලා ඒ ඔප්ෂන් එක ඇක්ටිව් කරගන්න. එතන ගිහිල්ලා ඒ අර තියෙන රවුන්ඩ් අයිකන් එක උඩ එතන ක්ලික් කරන්න. එතකොට ඒක ඇක්ටිවේට් වෙනවා. හරි. ඒක ඇක්ටිවේට් වුණාට පස්සේ ඔයාට පේනවා ඇති පොඩි යටින් තව ඔප්ෂන් එකක් ආවා. ඒක කියන්නේ ඔයාට මීටින් එක ෂෙඩියුල් කරනකොට ළමයිව ගෲප්ස් වලට දාන්න. එහෙම නැත්නම් පාටිසිපන්ට්ස් ලව රූම්ස් වලට දාලා ෂෙඩියුල් කරන්න අවස්ථාව ඕනේද කියලා. ඉතින් එහෙම ඕනේ නම් ඔයා ඒකට ටික් එක දාන්න. එහෙම නැත්නම් ඔයාට පස්සේ ළමයි බෙදා ගන්නත් පුළුවන්. ඒ ටික් එක දාලා save ක්ලික් කරන්න. එතකොට ඔයාට පේනවා ඇති your settings have been updated කියලා පෙන්නනවා. ඉතින් දැන් ඔයා breakout rooms activate කරගෙන තියෙන්නේ. දැන් ඔයාට තියෙන්නේ meeting එකක් සාමාන්‍ය විදිහට schedule කරලා breakout rooms කියන feature එක ඔයාගේ meetings වලට add වෙලා තියෙනවද කියලා check කරන්න. හරි. අපි meeting එකක් start කරලා බලමු. හරි. දැන් මේ තියෙන මගේ meeting එක ඔයාට පේනවා ඇති මගේ meeting එකේ participants දෙන්නෙක් ඉන්නවා. සාමාන්‍ය විදිහට වෙනදා වගේම schedule කරලා meeting එක start කරලා තියෙන්නේ. හැබැයි ඔයාට පේනවා ඇති මේ යට වැඩිපුර ඔප්ෂන් එකක් එකතු වෙලා තියෙනවා breakout rooms කියලා. කොටු 4ක් ඔයාගෙත් එකතු වෙලා ඇති. ඒ කියන්නේ අපේ breakout rooms activate වෙලා තියෙන්නේ. ඉතින් අතනදී ඔයා හරියට මේක activate කරා නම් අනිවාර්යයෙන්ම ඔයාලට මෙතන කොටු 4ක් breakout rooms කියලා පෙන්වන්න ඕනේ. ඔයා එතන ක්ලික් කරපුවාම ඔයාලට මෙන්න මේ වගේ dialog box එකක් එයි. ඒකේ ඔයාලට breakout rooms ගාන තමයි ඉස්සෙල්ලාම select කරන්න තියෙන්නේ. දැන් මගේ එක breakout room එකක් තමයි ඇවිල්ලා තියෙන්නේ. ඔයාලට ඒක කැමති ගානක් දාගන්න පුළුවන්. එතනින් ඒක අඩු වැඩි කරගන්න පුළුවන්. ඊට අමතරව ඔයාට යටින් පේනවා ඇති තව ඔප්ෂන්ස් තුනක් තියෙනවා. එකක් තමයි assign automatically. ඒ කියන්නේ Zoom හරහා ඒ කියන්නේ Zoom එකෙන් ඔටෝ ඔයාගේ group එකේ ඔයාගේ meeting එකේ ඉන්න participants ලව rooms වලට බෙදනවා. දෙවෙනි එකෙන් කියන්නේ ඔයාට select කරලා ළමයිව groups වලට දාන්න ඕන නම් ඔයාට දෙවෙනි option එක select කරන්න පුළුවන්. ඊට පස්සේ තුන්වෙනි ඔප්ෂන් එකේදී ඔයාට පුළුවන් ළමයින්ට අවස්ථාවක් දෙන්න තමන් කැමති group එකට join වෙන්න. ඔයා එහෙම කැමති නම් ඔයා තුන්වෙනි ඔප්ෂන් එක select කරන්න. මට ඕනේ මං විසින් ළමයිව groups වලට දාන්න. ඒකෙන් මම දෙවෙනි ඔප්ෂන් එක select කරනවා. ඊට පස්සේ ඔයාට පේනවා ඇති ඔන්න දැන් මගේ rooms දෙකක් create වුණා. ඒක ඔයාලට rename කරගන්න සහ delete කරගන්න පුළුවන්. එතන ඔයාලට පේනවා ඇති වෙනම තියෙනවා. ඊට පස්සේ දැන් ඔයාලට තියෙන්නේ ඔයාගේ rooms වලට ළමයිව assign කරන්න. ඒ කියන්නේ ළමයිව දාන්න. ඔයා assign කියන එක උඩ click කරන්න. ඒක උඩ click කරපුවාම ඔයාගේ participants list එක ඔයාලට එතන පෙන්නනවා. ඉතින් ඔයාට room 1 එකට අවශ්‍ය participants ලව ඒකෙන් select කරලා දාන්න පුළුවන්. එතන ඉස්සරහින් තියෙන පොඩි කොටුවක් ඔයාලට පේනවා ඇති. ඒ කොටුව ඔයා select කරන්න. එතකොට ඒක tick වෙනවා. ඒ විදිහට ඔයාට ඕන තරමක් participants ලා මේ room එකට දාගන්න පුළුවන්. දැන් මගේ meeting එකේ ඉන්න participants දෙන්නෙක් හින්දා මම මගේ participant room 1 එකට දානවා. ඔයාට ඒ අතරේ තවත් room එකක් add කරගන්න ඕන නම් add a room කියන එක click කරන්න පුළුවන්. එතකොට room 3 කියලා එකක් add වෙනවා ඔයාට පේනවා ඇති. ඊට පස්සේ ඔයාට තවත් වෙනස් කරගන්න ඕන නම් recreate කියන option එක click කරලා ඔයාට ඔයාගේ settings වෙනස් කරගන්න පුළුවන්. හරි. ඔන්න දැන් මේ මම හදපු rooms තුන. ඊට පස්සේ ඔයාට තියෙන්නේ open all rooms කියන එක click කරන්න. එතකොට ඔයා හදපු rooms open වෙනවා. ඒ අතරේ ඔයාලට පේනවා ඇති වම් පැත්තේ අයිනේ තියෙනවා options කියලා පොඩි තව දෙයක් තියෙනවා. ඔයාලට ඒක උඩ ක්ලික් කරපුවාම ඔයාගේ options වෙනස් කරගන්න පුළුවන්. හරි. එතන ක්ලික් කරපුවාම ඔයාලට පේනවා ඇති options කීපයක්ම තියෙනවා. එතනදී දැන් ඔයාලට breakout rooms auto
වෙලාවකට පස්සේ ඒක ක්ලෝස් වෙන දාන්න ඕන නම් විනාඩි 30කට 15කට පස්සේ ක්ලෝස් වෙන දාන්න ඕන නම් ඔයාට ඒක එතන වෙනස් කරගන්න පුළුවන්. ඔයා ඒක ටික් කරන්න. ටික් කරලා ඔතන ඔය කොටුවේ තියෙන කොටුවේ ගහන්න ඔයාට අවශ්‍ය වෙලාව. දැන් මම විනාඩි 15යි කියලා දානවා. ඒතර විනාඩි 15කින් මගේ breakout rooms auto close වෙලා යනවා. ඊට අමතරව ඔයාට ළමයින්ට countdown එකක් දෙන්න පුළුවන් breakout rooms වල ඉඳන් ඔයාගේ main meeting එකට join වෙන්න. එතකොට ළමයින්ට විනාඩියක countdown එකක් දැන් තියෙන විදිහට නම් තියෙනවා යාලට. ඒ කියන්නේ විනාඩියක් ඇතුළත main meeting එකට එන්න පුළුවන්. ඔයාට ඒකත් අඩු වැඩි කරගන්න පුළුවන්. හරි. ඊට පස්සේ ඔයාට තියෙන්නේ ඔයාගේ rooms open කරගන්න. open all rooms කියන බටන් එක click කරන්න. ඕන දැන් ඔයාගේ rooms open වුණා. ඔයාට දැන් පේනවා ඇති මගේ ළමයා මම assign කරලා තියෙන participant තාම join වෙලා නැහැ මගේ meeting එකට. එතන not join කියලා ඔයාලට පෙන්නනවා ඇති. join වුණාම මේ මෙතන තියෙන රවුම කොළ පාට වෙනවා. මේ වෙලාවේදී ළමයින්ට යනවා පොඩි notification එකක්, invitation එකක් යනවා room එකට invite කරලා තියෙනවා කියලා. ඉතින් මේ invitation එක හරහා තමයි ළමයා click කරලා join වෙන්න ඕනේ. හරි දැන් ඔයාලට පේනවා ඇති මගේ අර රවුම කොළ පාට වුණා. ඒ කියන්නේ මගේ participant මේ වෙනකොට ඒ room එකට join වෙලා ඉන්නේ. ඊට අමතරව ඔයාට දැන් ළමයි වැඩ කරනවද කියලා හරියට බලන්න අවශ්‍යතාවයක් තියෙනවා නම් සහ ළමයින්ට rooms ඔක්කොටම ඔයාට තනි message එකක් broadcast කරන්න ඕන නම් ඔය broadcast message to all කියන එකෙන් ගිහිල්ලා ඔයාගේ message එක යවන්න පුළුවන්. ඔයාට rooms close කරන්න ඕන නම් close all rooms කියන එක click කරන්න පුළුවන්. එතකොට ළමයි ඔක්කොම ආයෙත් main meeting එකට join වෙනවා.